ඉතාමත් සාදරයෙන් පිළිගන්නවා Chem Expert YouTube channel එකට. මේක තමයි chemistry වලට තියෙන හොඳම channel එක කියලා මම විශ්වාස කරනවා. ඒකට හේතුව තමයි ඔයාට ඕන දෙයක් මේ හරහා ඉගෙන ගන්න පුළුවන්. මම වීඩියෝ එකක් දාලා නැත්නම් මගේ තියෙන ඕන වීඩියෝ එකට නැත්නම් මගේ නම්බර් එකට WhatsApp නම්බර් එක දාන්නවා. මගේ channel එකත් එක්ක ඉන්න අය ඒ නම්බර් එකට හරි මැසේජ් එකක් දැම්මොත් ඔයාලා නොදන්න දෙයක් ඊට අදාළ වීඩියෝ එකක් මම ඉක්මනින්ම කරලා අප්ලෝඩ් කරනවා. ඒ නිසා chemistry වලට තියෙන හොඳම YouTube channel එක මේක කියලා මම ආයි කියනවා. කිසිම ගුරු මුස්තියක් නැතුව දන්න සියලු දේවල් මේ channel එක ඔස්සේ ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. මේ වීඩියෝ එක කරන්නේ ඒකක පරිවර්තන වෙනුවෙන් කියලා ඔයාලා දැනටමත් දන්නවා. මොකද thumbnail එක බලලා තමයි ඔයා මෙතෙන්ට ආවේ. ඒකක පරිවර්තනයට අදාළව මම වීඩියෝ එකක් කරා මීට අවුරුදු 2-3කට කලින් මේ දවස්වල ගොඩක් දෙනා බලනවා. ඒ වගේම ඉල්ලීම් ගොඩක් එනවා. උෂ්ණත්වය හා සම්බන්ධ ඒකක පරිවර්තන වලට අදාළ වීඩියෝ එකක් කරන්න කියලා. ඒක එච්චර අමාරු නිසාත් නෙමෙයි. ඒක මතක තියාගන්න බෑ. සමහර දේවල් පැටලෙනවා කියලා කියන නිසා. ඒ නිසා මම මේ වීඩියෝ එකෙන් ඔයාට උෂ්ණත්වය හා සම්බන්ධ ඒකක පරිවර්තනය ගැන කියලා දෙනවා. බලන්න අපිට මොනවද උෂ්ණත්වය හා සම්බන්ධ තියෙන ඒකක අපි දන්න ටික. ඒ ටික බලාගෙන ඉස්සෙල්ලා. හරි. අපි හොඳටම දන්න ඒකකයක් තියෙනවා සෙල්සියස් අංශක. හරි. සෙල්සියස් අංශක තියෙනවා. ඊට පස්සේ අපි ළඟට දන්න එක තමයි කෙල්වින්. මම මේ උෂ්ණත්ව පරිමාණ මොනවද ඒව නම් කියන්න යන්නේ නැහැ දැන්. ඒවා දන්නවා ඒකක පරිවර්තනය විතරයි. ඊට පස්සේ තියෙනවා ෆැරන්හයිට්. හරි. මෙන්න පරිමාණ තුන. දැන් මේ ටිකෙන් පරිවර්තන ගොඩක් එනවා. ඒකක පරිවර්තනය කරන්න යන අවස්ථා එනවනේ. මොනවද මේ පරිවර්තනය කරන්න අපිට ලැබෙන අවස්ථා බලන්න. මෙන්න බලන්න. මේ තියෙන සෙල්සියස් අපිට පරිවර්තනය කරන්න එනවා කෙල්වින් වලට. හරි. අපි එහෙම දාගනිමු. සෙල්සියස් අංශක කෙල්වින් හරි. ෆැරන්හයිට්. තව ඔන්නොත් ලියමු. හරි. මුලින්ම අපිට මෙහෙම සෙල්සියස් අංශක කෙල්වින් කරන්න එන්න පුළුවන්. හරි. ඒ වගේම සෙල්සියස් අංශක ෆැරන්හයිට් කරන්න එන්න පුළුවන්. හරි. දෙකක් තියෙනවානේ. ඒ වගේම කෙල්වින් එක අපිට සෙල්සියස් කරන්න එන්න පුළුවන්. කෙල්වින් එක ෆැරන්හයිට් කරන්න එන්න පුළුවන්. ආයි ෆැරන්හයිට් එක සෙල්සියස් කරන්න එන්න පුළුවන්. ෆැරන්හයිට් කෙල්වින් කරන්න එන්න පුළුවන්. මෙන්න මේ ටිකනේ අපිට තියෙන්නේ. බලන්න මේ ටික ගොඩක් ලේසි. අපි පැටලෙන්නේ නැතුව ආයේ කවදාකවත් පැටලෙන්නේ නැති විදිහට මේ ටික අපි මතක තියාගමු. ඒක ගොඩක් වටිනවා. 3යි 4යි 5යි 6යි මේ 6නේ තියෙන්නේ ඉතින්. මෙතනින් එහාට එකක් නැහැ නේ. හරි. එහෙම දැන් අපි හොඳටම දන්නවා සෙල්සියස් සහ කෙල්වින් අතර වෙනස 273.15. හරි. සෙල්සියස්ට වඩා සෙල්සියස්ද කෙල්වින්ද වැඩියෙන් ලොකු. ඒ වෙනස තියෙන්නේ මොකද්ද? කොයිකට එකතු කරන්නේ? මේ වගේ ප්‍රශ්නයක් આવොත් කාටද එහෙම ඉන්නේ නැහැ. ගොඩක් දෙනාට සමහරෙකුට આવොත් මොකද කරන්නේ? ඒ ප්‍රශ්නෙට විසඳුමක් අපි ගමු. ඉංග්‍රීසි හෝඩිය ආකාරාදී පිළිවෙලට අනුව ගත්තොත් මෙයා 3 වෙනි අකුර, මෙයා 11 වෙනි අකුර. එහෙනම් සෙල්සියස් පරිමාණයකට වඩා කෙල්වින් පරිමාණය ලොකුයි. එහෙනම් සෙල්සියස් කෙල්වින් කරන්න අනිවාර්යයෙන් මේක ලොකු නිසා මේකට ගණනක් එකතු කරන්න ඕනේ. දැන් එකතු කරන්න ඕනේ මොකක්ද? සෙල්සියස් කෙල්වින් කරන්න නම් අපි කරන්න ඕන මෙන්න මේකයි. කෙල්වින් වලට එකතු කරනවා අර වෙනස. වෙනස කීයද ඒක මතකයි හරි? සෙල්සියස් කෙල්වින් කරන්න සෙල්සියස් වලට එකතු කරනවා වෙනස 273.15. 273.15ක් එකතු කරනවා. හරි. ඒ වගේ මේක අනිත් එක කෙල්වින් සෙල්සියස් කරන එක. කෙල්වින් සෙල්සියස් කරන්න නම් එහෙනම් කෙල්වින් වලින් අඩු කරනවා 273.15. එතකොට එකම උෂ්ණත්වයකට ඒක සෙල්සියස් පරිමාණයෙන් ගත්තට වඩා කෙල්වින් වලින් ගත්තොත් ඒ සංඛ්‍යාත්මකව විශාලයි. ඒක කටපාඩම මේ මතක නැත්තම් නිකමට මේ විදිහට මතක තියාගන්න. සෙල්සියස් වල අදාළ අංකය 3, ඒ කියන්නේ C අකුරට තියෙන්නේ 3 වෙනි ස්ථානයේ, K අකුර තියෙන්නේ 11 වෙනි ස්ථානයේ. ආකාරාදී පිළිවෙලට. එහෙනම් මේකට තමයි මේක ලොකුයි. එහෙම හිතන්න පුළුවන්. ඒ නිසා
මේක ලොකු නිසා වෙනස 279.5 එක ඕන කෙනෙක් දන්නවා. එහෙනම් සෙල්සියස් මේක ගන්නට ලොකු කරන්න මේකට එකතු කරන්න ඕනේ මේක. මේකට නම් මේක අඩු නිසා මොකද කරන්නේ? මේකට නම් මේක අඩු නිසා මේ තියෙන එකෙන් අඩු කරන්න ඕනේ මේක. එතකොට තමයි සෙල්සියස් ලැබෙන්නේ. ඔක දන්නවා කොටක් දෙනවා. අපි ඊළඟට යන් මේකට. අපි මේ වෙනසත් එක්ක ගන්නකොට 32 කියන සංඛ්‍යාව මතක තියාගන්න. සංඛ්‍යාව මොකක්ද? 32. හරි. ඒ 32 කියන සංඛ්‍යාව මතක තියාගන්න ඕනේ. ඒක මොකද ඒක අඩු කරන්න එකතු කරන්න 32. හරි. 32 කියන එකත් වැදගත්. ඒ වගේම 9න් 5 එහෙම නැත්නම් 5න් 9 කියන මේ ටික වැදගත්. මේ ෆැරන්හයිට් හා සම්බන්ධ. අපි සෙල්සියස් අංශක ෆැරන්හයිට් කරමු. ඊට කලින් අර විදියටමයි මතක තියාගමු. සෙල්සියස්ද ෆැරන්හයිට් වඩා විශාල ඒකකයේ වෙන්නේ කියලා. වැඩිපුර විශාල ඒකකයේ වෙන්නේ ෆැරන්හයිට්. මොකද 100කට වඩා F වැඩියෙන් තියෙනවා. එහෙම ඇල්ෆබෙට් එකත් එක්ක සම්බන්ධයක් නැහැ. මම මේ මතක තියාගන්න ලේසින්නේ කියන්නේ. සෙල්සියස් වලට වඩා ෆැරන්හයිට් විශාලයි. C තියෙන 3 වෙනි එකේ F තියෙන 6 වෙනි එකේ. හරි. එතකොට මේක විශාල වෙන්න ඕනේ. එහෙනම් සෙල්සියස් ෆැරන්හයිට් කරන්න ගිය ගමන් අපි මොකද්ද කරන්න ඕන? සෙල්සියස් ෆැරන්හයිට් කරන්න නම් බලන්න මේක විශාල නිසා විශාල එකක් බවට පත් කරනවා නම් එකතු කරන්නම ඕන. හරි? අනිවාර්යෙන් අපි ඒකක එතනදී එකතු කරන්නම ඕන. හරි? එකතු කරනකොට මතක තියාගන්න මෙතන එනවා ධන 32. ධන 32 කියලා එනවා එකතු කරා. හරි? හැබැයි මේකට වඩා මේක වැඩි. මේකට වඩා මේක වැඩි. ඒකත් එක්ක ඔයා තේරුම් ගන්න මේ 9න් 5 අපි කොහෙටද දාන්නේ කියලා. හරි? හරි? බලන්න. මේකට නම් මේක වැඩි. ඒ නිසා එකතු කරන්න ඕනේ. ඒක එහෙම දාගත්තා. එතකොට සෙල්සියස් එක අපි මෙහෙම නිකන් සෙල්සියස් එක නිකන් එකතු කරන්නේ නැහැ. හරි? මේ සෙල්සියස් කොටසට තමයි අපි 9න් 5න් හෝ 5න් 9න් වැඩි කරන්නේ. සෙල්සියස් එක සෙල්සියස් වලින් තියෙන උෂ්ණත්වය 9න් 5න් වැඩි කරොත්ද 5න් 9න් වැඩි කරොත්ද වැඩි වෙන්නේ. මොකද අපිට මේ එකතු කර වැඩි කර ගන්න ඕන. සෙල්සියස් ෆැරන්හයිට් වලට වඩා කුඩායි. ෆැරන්හයිට් සෙල්සියස් වලට වඩා විශාලයි. නිසා සෙල්සියස් ෆැරන්හයිට් බවට පත් කරනකොට ඒකකේ විශාල වෙන්න ඕන. විශාල වෙන්න නම් සෙල්සියස් එක වැඩි වෙන්න ඕන. 5න් 9න්ද 9න් 5න්ද? වැඩි වෙන්න ඕන 5න් 9න්. එතකොට තමයි මේක වැඩි වෙන්නේ. හරි? 5න් 9න්. මේක වැඩි කරනවා 5න් 9න්. මෙන්න මේ දේ කරා නම් අපිට උත්තරේ එනවා ෆැරන්හයිට් වලින්. සෙල්සියස් ෆැරන්හයිට් කරන්න මේක කරාම හරි. සෙල්සියස් වලින් දීලා තියෙන එක 5න් 9න් වැඩි කරා 32ක් එකතු කරා. හරි. අපි ඒකෙම අනිත් පැත්තට යන්නේ. ෆැරන්හයිට් සෙල්සියස් කරන්න තියෙනවා මෙන්න. ෆැරන්හයිට් සෙල්සියස් කරන්න තියෙනවා. හරි. ෆැරන්හයිට් සෙල්සියස් කරනකොට මතක තියාගන්න මේ භාගයෙන් එකක් දාන්න ඕන. ෆැරන්හයිට් වල සෙල්සියස් අඩු නිසා අපි වැඩි කරන්න ඕන. ඒ වැඩි කරන සංඛ්‍යාව අඩු වෙන විදියට මෙන්න මේකෙන් 9න් 5න් තමයි වැඩි කරන්න ඕන. එතකොට 9න් 5න් වැඩි කරන්නේ මොකක්ද? මේ දීලා තියෙන සෙල්සියස් උෂ්ණත්වය කෙලින්ම වැඩි කරනවාද? මොකද කරන්නේ? ෆැරන්හයිට් ෆැරන්හයිට් දිදින් ෆැරන්හයිට් එක වැඩි කරනවාද 9න් 5න්? දැන් මෙතන සෙල්සියස් වැඩි කරානේ 5න් 9න්. හරි? මෙතන සෙල්සියස් එක වැඩි කරා 5න් 9න්. එතකොට මෙතන ෆැරන්හයිට් සෙල්සියස් කරනකොට ඔයා දීලා තියෙන ෆැරන්හයිට් උෂ්ණත්වය 9න් 5න් වැඩි කරනවාද? එහෙම හරියන්නේ නැහැ. මෙතන වැඩි කරේ නම් 5න් 9න් සෙල්සියස් කොටසනේ. එහෙනම් මෙතෙන්දි වැඩි කරන්නත් ඕනේ සෙල්සියස් කොටස තමයි. හරි? කොහොමද සෙල්සියස් ඒ සෙල්සියස් කොටස වැඩි අඩු කරන්නේ? ඒ වැඩි කරන්නේ විදියට මෙහෙමයි. අපිට දීලා තියෙනවා ෆැරන්හයිට් උෂ්ණත්වය. ෆැරන්හයිට් උෂ්ණත්වය දීලා තියෙනවා. හරි? බලන්න හොඳට. ෆැරන්හයිට් උෂ්ණත්වය දීලා තියෙනවා. අන්නේ දීලා තියෙන උෂ්ණත්වයෙන් අඩු කරන්න 32ක්. අඩු කරන්න 32ක්. හරි? අඩු කරන්න 32ක්. මෙතන ඒක මේ බලන්න. මේක අඩු වෙනවා නේ. අකරාදි පිටකට අඩු වෙනවා. අඩු වෙනවා නම් මේක අඩු වෙනවා නේ. මේ ෆැරන්හයිට් වලින් 32ක් අඩු කරා. හරි? එතකොට ඒ එන එක සෙල්සියස් කරන්න මොකද කරන්නේ? සෙල්සියස් කරන්න මේ අඩු කරලා එන ඉතුරු වෙන එක තමයි අපි වැඩි කරන්නේ 9න් 5න්. ඔන්න. 9න් 5න් වැඩි කරන්නේ මේක. හොඳට මතක තියාගන්න. හරි?
හරි. දැන් එහෙනම් ෆැරන්හයිට් සෙල්සියස් බවට පත් වුණා. හරි. බලන්න මෙතන 32 එකතු කරන්න කලින් තමයි වැඩි කරේ. මේ අදාළ 5න් 9න්. එහෙනම් මෙතන 9න් 5න් වැඩි කරන්නේ ඒ එකතු කරපු 32 අඩු කරලා ඉවර වෙලා. බලන්න. මේ දෙක වෙනස. මේ එකතු කරපු 32 අඩු කරලා ඉවරලා තමයි කරන්නේ. ඒ ටික පොඩ්ඩක් ඒ පිළිවෙලට මතක තියාගන්න. ආයි අමතක වෙන්නේ නැහැ. බය වෙන්න එපා. හරි. එතකොට මේ විදිහට මෙහෙම කරන්න ඕන. එතකොට මේ කෙල්වින් ෆැරන්හයිට් කරන්න, ෆැරන්හයිට් කෙල්වින් මේ කරන්න. ඒක ලොකු ප්‍රශ්නයක් නෑ. හරි. කෙල්වින් ෆැරන්හයිට් කරන්න අපි දන්නේ නැති වුණාට සෙල්සියස් ෆැරන්හයිට් කරන්න අපි දන්නවා. සෙල්සියස් ෆැරන්හයිට් කරන්න දන්නවා. මේ සෙල්සියස් ෆැරන්හයිට් කරන්න මේ විදිහට. හරි. සෙල්සියස් ෆැරන්හයිට් කරන්න මේ විදිහට. ඒ වගේම කෙල්වින් සෙල්සියස් කරන්නත් අපි දන්නවා. හරි. ආයි කියන්නම්. හොඳට බලන්න. කෙල්වින් ෆැරන්හයිට් කරන්න අපි දන්නේ නැති වුණාට සෙල්සියස් ෆැරන්හයිට් කරන්න අපි දන්නවා. එහෙනම් කෙල්වින් එක අපි සෙල්සියස් කරන්නත් දන්නවා. හරි මේ කෙල්වින් එක සෙල්සියස් කරන්නත් දන්නවා. මේ දින විදියට. එහෙනම් මේ දීලා තියෙන කෙල්වින් එක ඉස්සෙල්ලා සෙල්සියස් කරගන්න. ඒ කෙල්වින් එක සෙල්සියස් කරන්නේ මෙහෙමයි. කෙල්වින් එක සෙල්සියස් කරන්නේ කෙල්වින් දීලා තියෙන එකෙන් අඩු කරනවා 273යි 0.15 273.15 අන්න දැන් තියෙන්නේ මොකද්ද මේකගේ දැන් තියෙන්නේ සෙල්සියස්. ඒතකොට සෙල්සියස් ෆැරන්හයිට් කරන්න දන්නවනේ. සෙල්සියස් ෆැරන්හයිට් කරන්න අපි දන්නවා මොකද කරේ? එදී අපි ලැබිච්ච මේ සෙල්සියස් එක වැඩි කරනවා 5න් 9න් එකතු කරනවා 32. එච්චරයි. ඒ වගේම මේ ෆැරන්හයිට් කෙල්වින් කරනකොට බලන්න මෙයාට වඩා මෙයා ඒකකය වැඩිනේ. හරි. එතකොට ඒ වැඩි වෙන විදියට එන්න ඕන. හරි. බලන්න. ෆැරන්හයිට් කෙල්වින් කරන්න දන්නේ නැතුනට අපි සෙල්සියස් කෙල්වින් කරන්න දන්නවා. එහෙනම් මේ ෆැරන්හයිට් එක සෙල්සියස් කරගමු. එතකොට කෙල්වින් කරන්න පුළුවන්. ෆැරන්හයිට් දීලා තියෙන එක කොහොමද අපි සෙල්සියස් කරන්නේ? මේ බලන්න ෆැරන්හයිට් සෙල්සියස් කරපු විදිය මෙතන තියෙනවා. මේ ෆැරන්හයිට් සෙල්සියස් කරපු විදිය මෙතන තියෙනවා. එහෙනම් මෙහෙමයි ෆැරන්හයිට් අඩු කරා 32කින් හරි 9න් 5න් වැඩි කරා අන්න සෙල්සියස් බවට පත් වුණා. මේක හරි අරගෙන මේකෙන් අඩු කරනවා මොකද්ද? මේකෙන් අඩු කරන්න ෆැරන්හයිට් කෙල්වින් කරන්න ඕන. ඊට කලින් ෆැරන්හයිට් සෙල්සියස් කරා. සෙල්සියස් කෙල්වින් කරන්න මොකද කරන්නේ? සෙල්සියස් එකට එකතු කරනවා 273.15. හරි. ඔය විදිහට තමයි අපි ඒකක පරිවර්තන ටික කරන්නේ. හරි. ආයි සමරයක් විදිහට ඕනනම් මෙතන චුට්ටක් කියන්නම් ආයි පාරක්. බලන්න. සෙල්සියස් කෙල්වින් කරන්න මම මේ හැමතැනම මතක තියාගන්න මේ ඒකක වලින් ප්‍රකාශිත අගේ විශාලත්වය යම් නිශ්චිත උෂ්ණත්වය මේ ඒකක ඕනෙකින් ප්‍රකාශ කරොත් වැඩිම සංඛ්‍යාත්මක අගයක් එන්නේ ඉංග්‍රීසි හෝඩියේ මේ ඒකක වලට අදාළ අකුරු තියෙන ආකාරාදී පිළිවෙල අනුව මුලින් තියෙන ඒවා අඩු අගයකුත් ඉහළින් පස්සේ තියෙන ඒවාට වැඩි අගයකුත් එනවා. ඒ අනුව ගත්තම මෙයාට වඩා මෙයාට වැඩි අගයක් එන්න ඕන නිසා සෙල්සියස් කෙල්වින් කරනකොට සෙල්සියස්ට 273.15ක් එකතු කරනවා. මොකද සෙල්සියස් සහ කෙල්වින් අතර වෙනස 273.15යි. ඊළඟට ඒකෙම අනිත් පැත්ත කෙල්වින් සෙල්සියස් කරනකොට කෙල්වින් වලින් 273.15ක් අඩු කරනවා. ඊළඟට සෙල්සියස් සහ ෆැරන්හයිට් තියෙනවා. ෆැරන්හයිට් වලින් සෙල්සියස් ඒ දෙක සංසන්දනය කරාම සෙල්සියස්ට වඩා ෆැරන්හයිට් විශාලයි. ඒ නිසා අනිවාර්යෙන් සෙල්සියස් ෆැරන්හයිට් කරනකොට එකතු කිරීමේව සහ ගුණ කරනවා නම් ඒවත් වැඩි වෙන විදියට වෙන්නේ. හරි. සෙල්සියස් ෆැරන්හයිට් කරනකොට ෆැරන්හයිට් සෙල්සියස් කරනකොට මේ 5න් 9න් හරි 9න් 5න් හරි තමයි වැඩි කිරීමක් එන්නේ. හරි. එතකොට සෙල්සියස් ෆැරන්හයිට් කරනකොට ඒකකය වැඩි වෙන්න ඕන නිසා සෙල්සියස් එක තමයි මෙතන වැඩි කරන්නේ. වැඩි කරනකොට ඒ වැඩි මේ තියෙන අගය සෙල්සියස් වලින් දින අගය තවත් වැඩි වෙන්න නම් 5න් 9න් තමයි වැඩි කරන්න ඕන. 9න් 5න් වැඩි කරොත් මේ තියෙන අගය තවත් අඩු වෙනවා. ඒව වැඩි කරලා 32ක් එකතු කරන එක කරන්නේ. ඊට පස්සේ ෆැරන්හයිට් සෙල්සියස් කරන තැනට ගියාට පස්සේ හරි මුලින්ම කරන්නේ මේ ෆැරන්හයිට් වලින් දීලා තියෙන උෂ්ණත්වය හරි ෆැරන්හයිට් වලින් දීලා තියෙන උෂ්ණත්වය කෙලින්ම 9න් 5න් වැඩි කරන්නේ. මොකද අපි මෙතනත් ෆැරන්හයිට් එකක් නෙමෙයි වැඩි කරේ. හරි මේ 32 සම්බන්ධ කරලා නෙමෙයි අපි
වැඩි කරේ. හරි එතකොට ඒක අනිත් පැත්ත කරන්න නම් 9න් 5න් ඒකේ ප්‍රතිවිරුද්ධ පැත්ත කරන්න නම් අනිවාර්යයෙන්ම මේ 32 අඩු කරලා ඉන්න ඕන. හරි අඩු කරලා ඉන්න ඕන. ෆැරඩ්නයිට් වලින් අඩු කරලා ඉන්නම ඕන. ෆැරඩ්නයිට් වලින් අඩු කළා. ඔන්න එන්නේ එතකොට එනවා අපිට සෙල්සියස් අගය මේ 32 F 32 න් අඩු කරා. හරි. sorry F වලින් 32 අඩු කරාම එන්නේ මොකක්ද එන්නේ? මේ සෙල්සියස් එක 5න් 9න් වැඩි කරාම එන සංඛ්‍යාව. හරි. එතකොට මෙන්න මේ වගේ සංඛ්‍යාව තමයි එන්නේ. එතකොට ඒක ආවට පස්සේ ඒක නැවත මේක මාරු කරලා 9න් 5න් වැඩි කරාට පස්සේ මේක කැපිලා යනවා සෙල්සියස් ඉතුරු වෙනවා. හරි. සෙල්සියස් ඉතුරු වෙනවා බලන්න. ෆැරඩ්නයිට් කෙල්වින් කරන එක මෙතන මේ දින් 9න් 5න්. එතකොට මෙතන මේ 9න් 5න්. ඒ වගේ භාගකින් වැඩි කරහන්නේ සංඛ්‍යාව අඩු වෙන්නේ. ඒක තේරුම් ගන්න. මේ දෙක පැහැදිලි නැත්තම් මම තව පස්සේ කියලා දෙන්නම් මේ කමෙන්ට් එකක් දාන්න මේ දෙක පැහැදිලි නැත්තම් නෑ කියලා. හරි. දෙතුන් පාරක් බලන්න ඔකට. බලලා ඉවරලා කමෙන්ට් එකක් දාන්න තේරුන්නේ නැහැ කියලා එයි. හරි. එතකොට ෆැරඩ්නයිට් කෙල්වින් කරන එකේ ඒක ලොකු ප්‍රශ්නයක් නෑ. මොකද මේ ෆැරඩ්නයිට් සෙල්සියස් කරා සෙල්සියස් කෙල්වින් කරලා කොහොමද දන්නවනේ. ඒ නිසා ඒක ප්‍රශ්නයක් නෑ. හරි. මං හිතනවා මේක පැහැදිලි වෙන්නේ නැති කියලා. මං ඊළඟ වීඩියෝ එකෙන් ප්‍රෙෂර් වලට අදාළ ඒකක පරිවර්තනය ඔයාලට අරගෙන එනවා. මේ වගේ හැම එකම උදාහරණ සංඛ්‍යා දදා කරන්න යන්නේ නැහැ. වීඩියෝ ගොඩක් දික් වෙන නිසා එහෙම අවශ්‍ය නම් වීඩියෝ කමෙන්ට් එකක් දාන්න. මම එහෙමත් කරලා පෙන්නන්නම් උදාහරණත් කරලා. හරි. මේ F වෙනකොට ඇත්තගෙන් දාලා එහෙම කරලා පෙන්නන්නම් අවශ්‍ය නම්. හරි. එහෙනම් channel එක subscribe කරන්න කියන්න දෙයක් නැහැ. බලන ගොඩක් අය subscribe කරනවා. ඇත්තට මේ දස් ටික හොඳ ළමයි ටිකක් බලන්නේ. ඇත්තටම බලන ගොඩක් අය subscribe කරනවා. ඒත් මම මේ subscribe කරන්න කියලා කියන්නේ ඒ subscribe කරහන් ඒකට ඇත්තටම මේක අපිට උත්තේජනයක්. මට උත්තේජනයක් තව වීඩියෝ ඔයාලා වෙනුවෙන් හදලා දාන්න. හරි. එහෙනම් මේකෙන් ගන්න පුළුවන් උපරිම දේ ගන්න ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු.